අපි රජයක් විදිහට පොහොර කියලා ගෙන ආපු අසූචි නැවකට රටේ ඩොලර් වියදම් කරලා නැහැ. ඒ වගේම ඔබතුමා දන්නවද ඔය මේ අසූචි නැවේ ලෝකල් ඒජන්ට් කවුද කියලා? ඔව් දන්නවනම් කියන්න කවුද? ඔබතුමාලාගේ ගම්පහ දිස්ත්‍රික්කයේ එක්තරා මේ අපේක්ෂකයෙක්. ගම්පහ දිස්ත්‍රික්කයේ? ගම්පහ දිස්ත්‍රික්කයේ වත්තල මාබෝලේ අපේක්ෂකයා එයාගේ නම අහගන්නකෝ. නම ඉතින් ඔබතුමා නෑ මම එහෙම කෙනෙක්ව දන්නේ නෑ. මම කියන්නේ බොරු චෝදනා කරන්න එපා. මමත් ගම්පහ නේ. මමත් ගම්පහනේ. එතකොට මමත් ගම්පහ. වත්තල මාබෝලේ. ඔව් වත්තල මාබෝලේ. ජයසුන්දර කියලා මහත්තයෙක් පොඩ්ඩක් බලන්නකෝ. ඔව්. මේ ජයසුන්දර කියලා බිමල් ජයසුන්දර කියලා මහත්තයෙක්. එහෙම කෙනෙක් අපේ ලැයිස්තුවේ නෑ. මගේ ගාව තියෙන ඔබතුමා දැක්ක ජාතික ජන බලවේග පාර්ලිමේන්තු අපේක්ෂක ලැයිස්තුවේ බිමල් ජයසුන්දර කෙනෙක් හිටියේ නෑ. නෑ පාර්ලිමේන්තු නෙමෙයි මේ මොකද පළාත් පාලන. ඒක මට කියන්න දන්නේ නෑ. මං ඒ ලැයිස්තුව කටපාඩම් නෑ. පළාත් පාලනේ මන්ත්‍රී කෙනෙක් එයා තමයි ඒජන්ට්. අසූචි නෙවෙයි? ඔව් ඔව් ලෝකල් ඒජන්ට්. බයෝටෙක් මොකද්ද කම්පැනි එකේ? ඔයගොල්ලෝ දැනගෙන දුන්නේ? අපි දන්නේ නෑ ඉතින්. පස්සේ දැනගත්තා. බලනකොට කොහේ හරි තැනක ජාතික ජන බලවේගයේ මාළුවා ගෑවිලා ඔව් ඉතින් අර ඔබතුමා රහ කරලා කියන අසූචි නෙවෙයි ලෝකල් ඒජන්ට්. එයා තමයි ජාතික ජන බලවේගයේ මත්තල මාබෝලේ අපේක්ෂකයෙක්.